ජයගෙන තිබෙන ආකාරය සුපිරි ධන සම්පත 529 වන දිනුම් වලට දාළව ඔබට ජයගෙන විත් තිබෙන්නේ කොහොමද කියලා බලන්න තමයි අප සූදානම් වන්නේ. මුලින්ම මතක් කරන්න ඕන අපගේ YouTube channel එක දැන්ම subscribe කරන්න. එසැනින් ඔබ වෙත ලොතරැයි ප්‍රතිඵල ගෙන එන අපගේ නාලිකාව දැන්ම subscribe කරන්න. ජයග්‍රාහී සුපිරි ධන සම්පත 529 වන දිනුම් වලට දාළව ප්‍රථම ජයග්‍රාහී අක්ෂරය වන්නේ R අක්ෂරය. ජයග්‍රාහී අක්ෂරය වන්නේ R අක්ෂරය. පළමු ජයග්‍රාහී අංකය අංක 9. දෙවන ජයග්‍රාහී අංකය අංක 5. තුන්වන ජයග්‍රාහී අංකය අංක 3. හතරවන ජයග්‍රාහී අංකය අංක 5. පස්වන ජයග්‍රාහී අංකය අංක බිංදුව. හතරවන ජයග්‍රාහී අංකය අංක හයවන ජයග්‍රාහී අංකය අංක 8. මේ ඔබට දිස්වන්නේ සුපිරි ධන සම්පත ඔබට ජයගෙන විත් තිබෙන ආකාරයයි. සුපිරි ධන සම්පත 529 වන දිනුම් වාරයට දාළව ජයග්‍රාහී අක්ෂරය වන්නේ ආර් අක්ෂරය. ප්‍රථම ජයග්‍රාහී අංකය අංක 9, දෙවන ජයග්‍රාහී අංකය අංක 5, තුන්වන ජයග්‍රාහී අංකය අංක 3, හතරවන ජයග්‍රාහී අංකය අංක 5, පස්වන ජයග්‍රාහී අංකය අංක බිංදුව, හයවන ජයග්‍රාහී අංකය අංක 8. මෙම අංකයන් ඔබගේ ටිකට් පතේ සඳහන් වෙනවා නම් ඔබයි අද කෝටිපතියා වන්නේ. ඒ වගේම 50,000 තෑගි සඳහා සෙකන්ඩ් චාන්ස් අංශයේ 50,000 තෑගි සඳහා විශේෂ අංකය විදියට ලැබෙනවා. 77138 කියන අංකය තමයි 50,000 තෑගි සඳහා විශේෂ අංකය විදියට ලැබෙන්නේ. ඒ වගේම 40 තෑගි සඳහා විශේෂ අංකය විදියට ලැබෙනවා. 40 තෑගි සඳහා විශේෂ අංකය විදියට ලැබෙන්නේ 573 කියන අංකය. මේ ඔබට දිස්වන්නේ සුපිරි ධන සම්පත ඔබට ජය ගෙන විත් ඇති ආකාරයයි. ඔබගේ ටිකට් පත අරන් දැන්ම බලන්න ඔබට ජය ගෙන විත් තිබෙන්නේ කෙසේද කියලා. මේ ඔබට දිස්වන්නේ සුපිරි ධන සම්පත ඔබට ජය ගෙන විත් තිබෙන ආකාරයයි. අපගේ YouTube channel එක දැන්ම subscribe කරන්න. එසැනින් ලොතරැයි ප්‍රතිඵල ගෙන එන NLB DLB Lottery Resort Sri Lanka YouTube නාලිකාව ඔබ දැන්ම subscribe කරලා තියාගන්න. ඔබට ඉක්මනින් ලොතරැයි ප්‍රතිඵල ගෙන ඒමට අප යොහුසුලුව සිටිනවා. සුපිරි ධන සම්පත 529 වන දිනුම් වාරයට දාළව ජයග්‍රාහී අංක රටාවයි මේ ඔබට දිස්වන්නේ. අපගේ YouTube චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එසැනින් ලොතරැයි ප්‍රතිඵල ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. මේ ඔබට දිස්වන්නේ සුපිරි ධන සම්පත. 529 වන දිනුම් වාරයට දාළව ඔබට ජය ගෙන විත් තිබෙන ආකාරයයි. දැන්ම අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා තබා ගන්න. එසැනින් ලොතරැයි ප්‍රතිඵල ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්..